මම ගලගම කුසල ධම්ම හාමුදුරුවෝ ජාතික උරුමයන් සුරකීමේ මධ්‍යස්ථානයෙන් උතුරු නැගෙනහිර විනාශයට යන බොදු උරුමයන් පිළිබඳව සොයා බැලීමට පත් කළ කමිටුවේ ලේකම් විශේෂයෙන්ම අද මේ මාධ්‍ය සාකච්ඡාව අපි සිද්ධ කරන්නේ ජාතික උරුමයන් පිළිබඳව සුරකීම පිළිබඳව මධ්‍යස්ථානයේ ගරු සභාපති මැදගොඩ අබේතිස්ස නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගේ අනුශාසනා පරිදි ඉස්සර වෙලාම කියන්න ඕනේ අද මේ මාධ්‍ය හමුවේම නැත්තම් මේ මාධ්‍ය සාකච්ඡාව තියන්න ප්‍රධානතම හේතුව බවට පත් වෙන්නේ මේ තිස්ස විහාරයේ ගැටලුව. තිස්ස විහාරය කියලා කියන්නේ මොකද්ද? මේකේ ඓතිහාසිකත්වය කුමක්ද කියන එක පිළිබඳව අවස්ථා ගණනාවකදී අපි පැහැදිලි කිරීම කරලා තියෙනවා. මේ සම්බන්ධයෙන් මේ වන විට තියෙන තත්වය තමයි රට ඇතුලේ මේ වන විට තියෙන නීතිමය තත්වය තමයි තිස්ස විහාරය ඇතුලේ කිසිදු ඉඩමක් ඒ ප්‍රදේශයේ අයිතිවාසිකම් කියන දවස ගානේ ඇවිල්ලා උද්ඝෝෂණය කරන මිනිස්සුන්ට අයිති කිසිදු ඉඩමක් එතන නැහැ කියන එක තමයි මේ වන විට තීන්දුව අරගෙන මේ වන විට බෞද්ධ කටයුතු සම්බන්ධයෙන් ඉන්න ඇමතිවරයා පවා පිළිගත්ත කාරණාවක් මේක. මෙහෙම තියෙන වෙලාවක මෙන්න මේ කංකසන්තුරේ තිස්ස විහාරය මැදින් පාරක් කපන්න ඕනි කියලා එක්තරා ආකාරයක බලපෑමක් සිද්ධ වෙනවා. මේක වෙන්නේ මෙන්න මේ විදිහට පලාලි පොලිසිය ලබාගෙන තිබූ තහනම් නියෝගය මල්ලාකම් මහේස්ත්‍රාත් අධිකරණය සම්පූර්ණයෙන්ම නිෂ්ප්‍රභ කරනවා. එතකොට මෙන්න මේක අරන් තිබුණේ වලිකාම උතුර ප්‍රාදේශ සභාවේ සභාපති සෝමසුන්දරන් සුගින්දන් ඒ වගේම ලේකම් ශිවකුමාරන් සිවානන්දන් යන මහත්වරුන්ට එරෙහිව තමයි පලාලි පොලිසියෙන් මේ නියෝගය අරන් තිබුණේ. ඒතර පොලිසිය කියලා කියන්නේ මධ්‍යම රජයේ අනුව ක්‍රියා කරන බලෙන් ක්‍රියාත්මක වෙන තවම මේ රටේ තියෙන එකම පොලිසියක්. එතකොට මේ රටේ ප්‍රධාන පොලිසියකින් උසාවියට වාර්තා කරලා මේක නතර කරලා තිබුණු දෙයක්. ඒ අනුව මේ ප්‍රාදේශීය සභාව විසින් නැවතත් මේ ඉඩම හරහා පාර කපන්න ඕනි කියලා තීරණයකට එනවා. මෙන්න මේකත් එක්ක අමරපුර ශ්‍රී කල්යාණ වංශ විහාර පාර්ශවය ලිපියක් නිකුත් කරනවා සභාපති වලිකාම මුතුර ප්‍රාදේශ සභාව කංකසන්තුරේ දිනය 2026 8/7 මේකේ පැහැදිලිවම දක්වලා තියෙනවා මේකේ ඓතිහාසිකත්වය පිළිබඳව. මම කෙටියෙන් කියන්නම් මේ තිස්ස විහාරයේ ඓතිහාසිකත්වය පිළිබඳව. මේ පිළිබඳව ඓතිහාසික මූලාශ්‍ර සාහිත්‍ය මූලාශ්‍ර අපිට අධ්‍යයනය කරාම හම්බ වෙනවා. විශේෂයෙන්ම යහපාපටුන සිංහල උරුමය, ඒ වගේම තමයි සැඟවුණු උතුර පොත, ඒ වගේම තමයි විශේෂයෙන්ම අපිට ඒන්ෂන් ජැෆ්නා කියන පොතේ පවා මේ දෙමළ උගතුන් එහෙම නැත්නම් දමිළ උගතුන් රචනා කරපු පොත් මේවායේ පවා මේ තිස්ස විහාරයේ පිළිබඳව සඳහන් වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේවා මේ සාහිත්‍ය මූලාශ්‍ර මේවා වැඩක් නැහැ කියලා කෙනෙක්ට කියන්න පුළුවන්. ඒ වගේම තමයි මේ තියෙන්නේ මැනුම් සිතියම් මේ අනුව 1971. ඒ වගේම තමයි විශේෂයෙන්ම අපිට මේ ගැන කතා කරද්දී අපිට තියෙන ප්‍රධානම සාක්ෂිය තමයි අන්න ඒක. එතකොට මේ සිතියම් වල පැහැදිලිවම 1971 නගර රේඛා සැලැස්මේ පැහැදිලිවම මෙතන විහාරයක් තිබුණු බවට සහ කිසිදු පෞද්ගලික ඉඩමක් මෙතන නොතිබුණු බවට වාර්තා වෙලා තියෙනවා. මෙන්න මේ සිතියම තමයි අද වන විට ඔප්පු වෙලා තියෙන්නේ මේකේ කිසිම පෞද්ගලික ඉඩමක් නැහැ කියලා. මේක වෙන කොහෙවත් වෙච්ච දෙයක් නෙමෙයි. මේ ආණ්ඩුව පත් වෙලා මේ සම්බන්ධයෙන් කමිටුවක් පත් කරලා ඒ නිකාය පාර්ශවයන් ඒ වගේම තමයි මේකෙදී ওই ඉඩම් අයිතිවාසිකම් කියන පාර්ශවයන් සියලු දෙනා කැඳවලා මේකේ සාක්ෂි සාධක විභාග කරලා අවසානයේදී ඇවිල්ලා තියෙන තැන තමයි මෙතන විහාරය තිබුණේ මෙතන පෞද්ගලික ඉඩම් නැහැ කියන එක. එතකොට එහෙම තියෙද්දි ඒ විතරක් නෙමෙයි මේ 1971 මේ සැලැස්ම විතර නෙමෙයි 1959 අංගලේ සිටියම මේ අංගලේ සිටියමේ පවා තියෙනවා වෙහෙර සලකුණකින් දක්වලා මෙතන පන්සලක් තිබුණු බවට. එහෙම තියෙද්දි ඒ වගේ තවත් අපිට ඕන සාක්ෂි කියන්න පුළුවන්. මේ තියෙන යාපනයේ දිසාපති 1954 මහා බාරකාර තැන වෙත යවපු පිළිතුරු පත්‍රය. මේකේ පැහැදිලිවම දක්වලා තියෙනවා තිස්ස විහාර ටයිඩ්ඩි කංකසන්තුරේ කියලා පැහැදිලිවම සටහන් කරලා තියෙනවා විහාරයක් තිබුණු බවට. ඒතර මෙහෙම තියෙන තත්වයක වර්තමාන ආණ්ඩුව මේ බලයටපත් වෙලා මේ පිළිබඳව හොයන්න පටන් ගන්නවා. ඒක බොහොම සාධනීය කටයුත්තක්. ඒක බොහොම හොඳයි. හැබැයි ඊටත් කලින් පාර්ලිමේන්තු අධීක්ෂණ කාරක සභාවේදී 2024 මාර්තු 12 වෙනිදා මේ ඉඩම සම්බන්ධයෙන් සොයා බැලීමක් කරනවා. ඒකෙදි කියනවා තීරණයක් දෙනවා තිස්ස රජමහා විහාරයට ඉඩමේ මැනුම් කටයුතු සිදු කර එම භූමිය නිරවුල් කර නැවත විහාරස්ථානය වෙත ලබා දෙන්න ප්‍රමුඛතාවය දෙන්න කියලා පැහැදිලි කරලා මේ පිළිබඳව ලිපියක් නිකුත් කරලා තිනවා. මේ තියෙන්නේ පාර්ලිමේන්තුවෙන් නිකුත් කරපු ලිපිය. මේක
ප්‍රාදේශීය ලේකම් වලිකාම මුතුර 2024 නිකුත් කරන ලිපිය. එතකොට වර්තමාන ආණ්ඩුව ඇවිල්ලා මේ සම්බන්ධයෙන් කොමිසමක් පත් කරනවා. ඒ කොමිසමක් පත් කරලා මෙහි තියෙන මේ කාරණා පිළිබඳව හොයන්න පටන් ගන්නවා. එහෙම හොයන්න පටන් ගත්තට පස්සේ මේ පිළිබඳව මේ තියෙන්නේ ඒ ආංශික අධීක්ෂණ කාරක සභාවට ඉදිරිපත් වෙච්ච යෝජනා. ඒ වගේම තමයි තිස්ස විහාරය සම්බන්ධයෙන් සොයා බැලීමට 2024 7 වෙනි දින තිස්ස රජමහා විහාරයට අයත් ඉඩම් සම්බන්ධයෙන් ගැටලු පිළිබඳව සලකා බැලීම කියලා ගරු සභාපති ජාතික ආරක්ෂාව පිළිබඳව ආංශික අධීක්ෂණ කාරක සභාවට යවපු ලිපිය තමයි මේ තියෙන්නේ. ඒතකොට මේකේ තියෙනවා නගර මැනුම් පත්‍රයේ අත්හැර දමන ලද බෞද්ධ විහාරයේ ඇතුළත කැබලි අංක නොයදූ කොටස තුල බිම් ප්‍රමාණය නැවත ගණනය කරන ලද අතර එය ආසන්න හෙක්ටයාර් 5.7ක පමණ බව සඳහන් වෙන්නේ. ඒ කියන්නේ අක්කර 14කට ආසන්න ඉඩමක් මේ ස්ථානයේ පන්සල සතුව තියෙනවා කියන එක තමයි දක්වලා තියෙන්නේ. මේ තියෙන්නේ ඒකට සම්බන්ධ මැනුම. මේක සම්පූර්ණම මේ මැනුම පවා තියෙනවා. ඒතකොට මේ තියෙන්නේ මේ විහාරස්ථානයට අයිති ඉඩම කියන එක තහවුරු වෙච්ච අවස්ථාව. ඊළඟට දැන් මේ ආණ්ඩුව බලයට ඇවිල්ලා මේ ගැන හොයන්න පටන් අරගෙන මේ පිළිබඳව සෙවීමේ කටයුතු කරලා අවසාන තීන්දුවක් එනවා. ඒක කරන්නේ වෙන කවුරුත් නෙමෙයි මේ බෞද්ධ කටයුතු සම්බන්ධ ඉන්න අමාත්‍යවරයා. මොහු ආගමික කටයුතු සහ මේ බෞද්ධ කටයුතු සහ ආගමික කටයුතු මේ අමාත්‍යවරයා සුනිල් සෙනවි මහත්තයා තමයි මේ ගැන කියන්නේ. ඔහු පැහැදිලිවම කියනවා මේ කමිටු එකේදී මේ ස්ථානයේ ඉඩකඩම් සම්බන්ධයෙන් අයිතිවාසිකම් තියෙනවා නම් මේ පිළිබඳව ඉදිරිපත් වෙන්න කියලා මිනින්දෝරු දෙපාර්තමේන්තුව ඇතුළු ආයතන මේ පිළිබඳව සොයා බැලීම් කරනවා. අවසානයේදී ඒ සාකච්ඡාවේදී එතුමාම ප්‍රකාශයක් කරනවා මේ නිකායේ ගෞරවනීය ලේකම් හාමුදුරුවෝ නිකාය පාර්ශවයේ නායක හාමුදුරුවෝ මේ සම්බන්ධයෙන් සාක්ෂි දරනවා. උන්වහන්සේලා ඉන්න තැන ප්‍රකාශ කරනවා මෙතන කිසිම ඉඩමක් නැහැ මේ පිළිබඳව තවදුරටත් හොයන්න ඕනි කියලා. එතකොට මේ තියෙන්නේ ඒ අමරපුර කල්යාණ වංශ විහාර පාර්ශවයෙන් නිකුත් කරපු ලේඛනය මේකේ පැහැදිලිවම දක්වලා තියෙනවා මේ ඓතිහාසිකත්වය පිළිබඳව. මේකේ අවසානයේ වෙන මෙහෙම දක්වනවා. ඒ අනුව මෙම ඉඩම් පිළිබඳව ගැටලු निराකරණය කරලීමට දැනට බුද්ධ ශාසන හා ආගමික කටයුතු අමාත්‍යාංශයත් අධිකරණ අමාත්‍යාංශයත් එක්ක සාකච්ඡා මට්ටමින් එකඟතාවයන්ට යමින් තිබෙන අතර එම සාකච්ඡාවලදී ජනතාව සතු ඉඩම් එම විහාර භූමියේ නොපැවති බවට සනාථ වී ඇත. එහෙනම් මේ දැන් තියෙන තත්ත්වය. එතකොට එම නිසා තවදුරටත් විහාරස්ථානයේ සතුව පැවති ඓතිහාසික ඉඩම් අන්සතු කරමින් මම්මාවක් සකස් කරමින් මේ අනෛතික ක්‍රියාව වහාම සංහිඳියාවට බාධා වන බව ප්‍රකාශ කරන බව මේ ලිපියෙන් ගෞරවනීය පුස්සල්ලාවේ සෝමවිසුද්ධි නායක හාමුදුරුවෝ මහලේකම් හාමුදුරුවෝ නිකාය පාර්ශවයේ ප්‍රකාශයක් කරනවා. එතකොට ඔබට ප්‍රශ්නයක් එන්න පුළුවන් මේ දැන් දවස් 3කට විතර කලින් කඩවැද්දුම නන්දාරාම හාමුදුරුවෝ කඩවැද්දුම නන්දාරාම හාමුදුරුවෝ නම් එතකොට උන්වහන්සේ ප්‍රකාශයක් කරනවා ප්‍රසිද්ධ මාධ්‍යයට මෙතන කිසිම ප්‍රශ්නයක් නැහැ. ජනාධිපතිතුමා මේකට මැදිහත් වුණා. ගින්තොට නන්දාරාම හාමුදුරුවෝ සමා වෙනවනේ. ගින්තොට නන්දාරාම හාමුදුරුවෝ ප්‍රකාශයක් කරනවා මේ ස්ථානයේ කිසිම ප්‍රශ්නයක් නැහැ. උන්වහන්සේ එතන විහාරාධිපති හාමුදුරුවෝ උන්වහන්සේ ප්‍රකාශයක් කරනවා. ඒක බොහොම බරපතලයි. බොහෝ දෙනෙක් ඒ ගැන විමසලා තිබුණා. මෙතන කිසිම ප්‍රශ්නයක් නැහැ. පාරක් කපන්න යන්නේ නැහැ. කවුරුත් කලබල වෙන්න එපා කියලා. එතකොට මේක අහලා කෙනෙක්ට කියන්න පුළුවන් ඔබ වහන්සේලා මේ මොනවද කියන්නේ? මෙහෙම කිසිම ප්‍රශ්නයක් නැහැනේ. මොකද්ද මේ තියෙන ප්‍රශ්නේ කියලා. මේ වෙලාවේ විශේෂයෙන්ම කියන්න ඕනේ මේ තිස්ස විහාරය සම්බන්ධයෙන් විහාරාධිපති හාමුදුරුවන්ට වඩා ප්‍රබලයි මේ ලේකම් හාමුදුරන්ගේ ප්‍රකාශය. මේ තියෙන්නේ ස්වකීය නිකාය පාර්ශවයේ ලේකම් හාමුදුරුවෝ දක්වපු අදහස. එතකොට මේකේ පැහැදිලිවම දක්වලා තිනවා මේ වගේ සූදානමක් තියෙනවා කියලා. දැන් අපිට බැලූ බැල්මට ඒ ස්ථානයේ දැනට බැකෝ එකක් ගෙනල්ලා නැහැ. දැනට කිසිම සූදානමක් නැහැ. පාරක් කපන්න කියලා කෙනෙක්ට කියන්න පුළුවන්. හැබැයි මේ ආණ්ඩුව මෙතෙක් කාලයක් කරපු දේවල් වලින් අපිට පැහැදිලි මේ ගෙනාපු පනත් පිළිබඳව, ගෙනාපු බෞද්ධ විරෝධී දේවල් පිළිබඳව බලනකොට මේ අයගේ අතීත භාවිතාව පිළිබඳව මේ අය 2015 ගෙනාපු ව්‍යවස්ථා ප්‍රතිසංස්කරණ යෝජනාවේ පවා තියෙන්නේ මේ රට නිරාගමික රාජ්‍යයක් කරන්න ඕනි කියන යෝජනාව. වෙන කවුරුවත් නෙමෙයි රටේ වර්තමාන අගමැතිනිය තමයි යෝජනා කරන්නේ මේ රට නිරාගමික රටක් කරන්න ඕනි කියලා. ඒ සම්බන්ධයෙන් ඒ ව්‍යවස්ථාවලට යෝජනා කරපු දේවල් පවා අපි සතුව තියෙනවා. එතකොට අපිට බයක් තියෙනවා, සාධාරණ සැකයක් තියෙනවා මේ අය මේ කටයුත්ත කරන්නේ ඇයි කියලා. ඒ නිසා මේ වෙලාවේ පැහැදිලිවම කියනවා තිස්ස විහාරය කියලා කියන්නේ මේ රටේ සම්බුද්ධ ශාසනයට පූජා කරපු සම්බුද්ධ ශාසනය සතු දීපලක්. ඉතින් ඒ නිසා පත්වෙන විහාරාධිපති හාමුදුරුව කෙනෙක්ටවත් යම්කිසි තීරණයක් ගන්නවා නම් ඒ තීරණය ගන්න වෙන්නේ නිකාය පාර්ශවීය මහා සංඝරත්නයගේ අවවාද අනුශාසනා ඇතුව.
ඉතින් ඒ නිසා අපි වුණත් මේ මාධ්‍ය සාකච්ඡාව තියන්නේ මම වුණත් මේ ප්‍රකාශය කරන්නේ ඒ නිකාය පාර්ශවයේ ලේකම් ස්වාමින් වහන්සේලාගේද අදහස් ඇතුව. ඉතින් ඒ නිසා මේ වෙලාවේ කියන්න ඕනේ මේ කරන දේ. ඒ කියන්නේ මේ හදන්නේ ඉඩකඩම් සතු කරගන්න බෑ. එහෙම නැත්නම් ඉඩකඩම් අත්පත් කරගන්න බෑ. වර්තමානයේ වන විට සියලු සාධක වලින් තහවුරු වෙලා තියෙනවා තිස්ස විහාර ඉඩමක් මේක කියලා. එහෙම බැරි වෙනකොට මේ අය උත්සාහ කරනවා මේ පළාත් සභාව එහෙම නැත්නම් මේ ප්‍රාදේශ සභාවේ බලය පාවිච්චි කරලා ඒ පනත් පාවිච්චි කරලා මේ කටයුත්ත සිද්ධ කරන්න. ඉතින් ඒ නිසා මේ වෙලාවේ ආණ්ඩුවට අපි කියා සිටිනවා මේ කටයුත්තට වහාම මැදිහත් වෙන්න. ජනාධිපතිතුමා මැදිහත් වුණා කියලා විහාරාධිපති හාමුදුරුවෝ කියනවා. මැදිහත් වුණා නම් හොඳයි. මැදිහත් වෙලා කරුණාකරලා මේ කටයුත්ත සිද්ධ වෙන්න යන්න එපා. අපි ජාති කුරුමයන් පිළිබඳව සුරැකීමේ මධ්‍යස්ථානයේ විදිහට මේ වෙලාවේ මේ ප්‍රකාශය කරන්නේ මේ රට තුල ගැටුමක් ඇති කරන්න. බෞද්ධයෝ සහ මේ පිරිස් අතර ගැටුමක් ඇති කරන්න මේ කටයුත්ත හේතු වෙන්න පුළුවන්. ඒ නිසා ඒ වගේ තත්වයක් උදා වෙන්න ඉඩ දෙන්න එපා කියන එක තමයි මේ වෙලාවේ අපි කියා සිටින්නේ. ඉතින් ඒ වගේම තමයි දෙවන කාරණාව අපේ ලේකම්තුමන් සිහිපත් කළා මේ විහාර දේවාලගම් පනත සම්බන්ධයෙන් යම්කිසි කසුකුසුවක් කතිකාවතක් ගොඩනැගිලා තියෙනවා. මේකට හේතුව තමයි ඒ තමන්ගෙම පැත්තේ ඉන්න ආණ්ඩු පක්ෂයේම නියෝජ්‍ය එහෙම නැත්නම් සාමාන්‍ය අමාත්‍යවරයෙක් ඇමති කෙනෙක් ලවා ප්‍රශ්නයක් අහගන්නවා අපේ ප්‍රදේශයේ පන්සල් වලට දේවාල වලට අක්කර දහස් ගාණක් තියෙනවා. ඇයි මෙච්චර අක්කර ප්‍රමාණයක් තියෙන්නේ? අපිට දිත්වා වලට මිනිස්සු පදිංචි කරන්න විදිහක් නැතුව අපි ඉන්නේ. අක්කර මෙච්චර ඉඩම් ප්‍රමාණයක් අපිට නැහැ. පන්සල් සහ දේවාල සතුව තමයි ඉඩම් තියෙන්නේ කියලා. එහෙම ඇහුවට පස්සේ ඒ තප්පරේ වෙනකොටත් මේ බෞද්ධ කටයුතු සම්බන්ධයෙන් ඉන්න සුනිල් සෙනවි අමාත්‍යවරයා සූදානමින් ඉන්නවා පන්සල් වලට තියෙන දේවාල වලට තියෙන ඉඩම් ගැන කියන්න. ඔහු කියනවා අක්කර දහස් ගාණක් තියෙනවා. අක්කර 100 ගාණක් තියෙනවා විහාර වලට සහ දේවාල වලට. ඔහු රත්නපුර දිස්ත්‍රික්කයෙන් පාර්ලිමේන්තුවට ආපු අමාත්‍යවරයෙක්. ඔහු රත්නපුර දිස්ත්‍රික්කයේ උදාහරණයට අරගෙන කියනවා පන්සල් වලට අපේ පැත්තෙත් රත්නපුරෙත් මෙහෙම තියෙනවා කියලා. ඔහුට අමතක වෙලා තියෙනවා මේ දිට්ටුවා සුලිකුණාටුවත් එක්ක ආපදාවට ලක් වෙච්ච වෙලාවේ පන්සල් වලින් විතරක් අක්කර 1000කට වඩා පූජා කරලා තියෙනවා. පිරිනමලා තියෙනවා ආණ්ඩුවට. ඒ කියන්නේ පන්සල් සතු මේ කියන ඉඩකඩම්ම කිසිදු බලපෑමක් නැතුව ගෞරවනීය මහා සංඝරත්නය අපේ අසරණ ජනතාවට ඉන්න ඔවුන්ට පදිංචි වෙන්න නිවාස සකසන්න ආණ්ඩුවට ඉඩම් දීලා තියෙනවා අක්කර 1000කට ආසන්න ප්‍රමාණයක්. උදාහරණයක් විදිහට රත්නපුර දිස්ත්‍රික්කයේ විහාරස්ථානයකින් අක්කර 600ක් දුන්නා. ඒ වගේම තමයි මහා විහාරයෙන් මල්ලත් විහාර පාර්ශවයේ මහානායක හඳුරු අක්කර 100ක් දුන්නා. ඒ විතරක් නෙමෙයි. මේ අතීතයේ දීපු ඉඩකඩම් දැන් මේ අපි ඉන්න මේ විහාරස්ථානයේ සුනේත්‍රා දේවී රජමහා විහාරස්ථානයේ සතු ඉඩමක් තමයි වර්තමානයේ වන විට ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ පවා තියෙන්නේ. ඉතින් අතීතයේ ඉඳන් මේ ඉඩකඩම් තියාගෙන භික්ෂුන් වහන්සේලා අනවශ්‍ය දේවල් කරේ නැහැ. මේ අයිතිය අපිට ආවේ 815 ගිවිසුමේදී පවා මේ බුද්ධ ශාසනය සම්බන්ධයෙන් යම්කිසි ආකාරයක සුරක්ෂා කිරීමක් පිළිබඳව ආණ්ඩුවේ වගකීමක් දක්වනවා. ඒ වගේම තමයි එතනින් පස්සේ ආපු ව්‍යවස්ථා ගණනාවකදීම මේක සුරක්ෂිත කරනවා. එතකොට මේ වර්තමානයේ තියෙන ව්‍යවස්ථාවෙත් අපි දන්නේ මේක අවලංගු කරලා වැඩ පටන් ගනීද කියලා. එතකොට මේ ව්‍යවස්ථාවෙත් තියෙනවා බුද්ධ ශාසනය ආරක්ෂා කොට පෝෂණය කිරීම කියන කාරණාව. එතකොට එහෙම තියෙන්නේ හේතුවක් තියෙනවා. ඒ තමයි මේ රට ඓතිහාසික වශයෙන් ජනාවාස කරපු ජාතිය තමයි සිංහල බෞද්ධයා කියලා කියන්නේ. එතකොට මේක ජාතිවාදී කතාවක් නෙමෙයි. එතකොට මේ රටේ අනිත් ආගම් වලට ඒ සමතැන නිසි තැන තියෙනවා. හැබැයි බුද්ධ ශාසනය සම්බන්ධයෙන් මේ රටේ සාතිශය බහුතර ජනතාවක් ඉන්නේ බෞද්ධ ජනතාව. භික්ෂුන් වහන්සේලා 40000කට වඩා ප්‍රමාණයක් වැඩ ඉන්නවා. ඒතර පිරිවෙන් ආයතන පවත්වාගෙන යාම, විහාරස්ථානවල ඒ සංස්කෘතික කටයුතු පවත්වාගෙන යාම, පෙරහැර සංස්කෘතිය පවත්වාගෙන යාම. මේ වගේ කාරණා සම්බන්ධයෙන් රජයට බරක් නොවි. ඒ කියන්නේ පවතින රජයට බරක් නොවි කටයුතු කරගන්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ මේ විහාරස්ථාන සතු දේපල නිසා. ඒතර මේවෙන් ලැබෙන යම්කිසි ආදායම යම්කිසි බද්දකින් තමයි බොහෝ විහාරස්ථාන අද වෙන විට නඩත්තු කරගෙන යන්නේ. දැන් අපි දන්නවා පුරාවිද්‍යා ඉඩමක් එහෙම නැත්නම් පුරාවිද්‍යා ඉදිකිරීමක් තියෙන ස්මාරකයක් තියෙන විහාරස්ථානයක කොයිතරම් වියදමක් දරන්න වෙනවද?
ඒ ස්ථාන පවත්වගෙන යන්න කියන එක පිළිබඳව අපි දන්නවා. ඉතින් ඒ නිසා ඒ පවත්වගෙන යාම වෙනුවෙන් තමයි අතීතයේ රජදරුවෝ මේ ඉඩකඩම් විහාරස්ථාන වලට පූජා කරලා තියෙන්නේ. මේ ඉඩකඩම් වල සම්පූර්ණ අයිතිය පන්සලේ හාමුදුරුවන්ට නෑ. උන්වහන්සේ බාරකාරීත්වයක් පමණයි දරන්නේ විහාර දේවාලගම් පනත අනුව. ඒ අනුව තමයි යම්කිසි බද්දක් හෝ ආදායමක් විහාරස්ථානයට ලැබෙන්නේ. එතකොට මේ අපිට සැකයක් තියෙනවා මේ සුනිල් සෙනවි අමාත්‍යවරයාගේ ප්‍රකාශය හරහා. මේ සිද්ධ කරන්න සූදානම් වෙන්නේ මේ පනතට අත තියන්නද කියන එක පිළිබඳව. විශේෂයෙන්ම මේ පනත පිළිබඳව කතා කරද්දී 1931 අංක 19 දරන විහාර දේවාලගම් ආඥා පනත. මේකට කවුරුත් කිසිම ආණ්ඩුවක් අත තියුවේ නැහැ. එතකොට දැන් මේ ආණ්ඩුව සූදානම් වෙන්නේ විහාරස්ථාන සතුව තියෙන මේ දේපලත් අහිමි කරන්නද? උතුරු නැගෙනහිර අපිට විහාරස්ථාන වලට දේපල නෙමෙයි අඩුම තරමේ විහාරයේ තියෙන තැන කෝවිලක් කරන්න උත්සාහ කරන අවස්ථා අපි දකින්නේ. එතකොට සප්මාගස්කඩ ගත්තාන් පස්සේ ඒ වගේම තමයි කුරුන්දි රජ මහ විහාරස්ථානය ගත්තාන් පස්සේ වඩුන්නාගල ගත්තාන් පස්සේ මේ තැන්වල ඇති වෙච්ච ප්‍රශ්න මේ තැන්වල ඉඩම නෙමෙයි ඒ තියෙන ස්මාරකය අපිට රැක ගන්න බැරි වෙලා තියෙනවා මේ විජාතිකයන්ගෙන් අන්තවාදීන්. ඒ නිසා මේ වෙලාවේ කියන්නේ කරුණා කරලා මේ විහාර දේවාලගම් පනතර නම් අත තියන්න ලෑස්ති වෙන්න එපා. අත තියලා මේ භික්ෂුන් වහන්සේලා මේ රටේ 40000කට වඩා වැඩ සිටිනවා. උන්වහන්සේලා බොහොම නිහඬව මේ රටේ බලාගෙන ඉන්නේ මේ ආණ්ඩුව හොඳ දෙයක් කරයි කියලා. හොඳ දෙයක් කියලා කියන්නේ බුද්ධ ශාසනය වෙන්න පුළුවන්, මේ රට වෙනුවෙන් වෙන්න පුළුවන්, ජාතිය වෙනුවෙන් වෙන්න පුළුවන්. මොනවා හරි හොඳ දෙයක් කරයි කියලා. හැබැයි මේ කළු පැල්ලම එකතු කරගන්න එපා කියලා මේ වෙලාවේ මතක් කරනවා. අවසාන කාරණා විදියට සිහිපත් කරනවා මේ පනතක් ගේන්න උත්සාහ කරනවා මේ අය. ඒ තමයි යෝජිත සත්ව සුබසාධන පනත් කෙටුම්පත. ඒතර මෙන්න මේ පනත පිළිබඳව කතා කළොත් එහෙම 2026 ජූලි 20 දින නිකුත් කළ අංක 48 2026 අංක 48 දරන ඇනිමල් වෙල්ෆෙයාර් බිල් කියන මේ ඇක්ට් එක එහෙම නැත්නම් මේ පනත් කෙටුම්පත දැනට ඉදිරිපත් කරලා තිනවා. ඒක පිටු 40ක ලේඛනයක්. මේකේ පැහැදිලිවම දක්වලා තියෙනවා මේ සත්වයින් පිළිබඳව කාරණා ගණනාවක්. මේකේ තියෙනවා පහර දීම, පයින් ගැසීම, පාගා දැමීම, අධික බර පැටවීම, අධික ලෙස වැඩ කරවීම. මේ සමහර නිර්ණායක අපිට හිතා ගන්න බෑ කොහොමද මේවා තීරණය කරන්න කියලා. දැන් මේ සමහර තැන්වල තියෙනවා මේ මොනවා හරි මේ සතෙක් සම්බන්ධව මේ සත්වයක් සම්බන්ධව ගැටලුවක් ආවොත් එහෙම පශු වෛද්‍යවරයා තමයි මේක නිර්දේශ කරන්න ඕනි කියලා. එතකොට අපි දැන් දන්නවා දැනටත් මේ රටේ පශු වෛද්‍යවරුන්ට වඩා වැඩි සේවාවක් මම හිතන විදිහට කරනවා මේ රටේ දේශීය වෛද්‍යවරු මේ සත්වයින් වෙනුවෙන්. උදාහරණයක් විදිහට මේ පෙරහැර යන අලියතුන් වෙනුවෙන් අලියතුන්ට සිද්ධ වෙන යම් ආකාරයේ තුවාල වීම වෙන්න පුළුවන්, ලෙඩ රෝග වෙන්න පුළුවන්. මේකට වැඩිම සේවාවක් කරන්නේ අපි දන්නවා නැදුම්ගමුවේ ඇතා ගත්තාන් පස්සේ ඇතාගේ අයිතිකාර මහත්මයා අලින් සම්බන්ධව වෛද්‍යවරයෙක්. ඒතර එතුමා තමයි මේ ඇතාව බොහෝ කාලයක් බලාගන්නේ. ඒ වගේම තමයි මේ විද්‍යාත්මක සත්‍යයක් තියෙනවා. කැලේ ජීවත් වෙන අලියෙක්ට වඩා වැඩි වයසක් වැඩි කාලයක් මේ ආදරයෙන් රැකවරණයෙන් හදන මේ හීලෑලි අතුන්ට හිමි වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ සත්තුන්ගෙන් අධික වැඩක් ගන්නවා කියලා කියන්න චෝදනා කරන්න අවස්ථාවක් නැහැ. ලංකාවේ අලියතුන්ගෙන් එහෙම වැඩ ගන්න අවස්ථාව මම දැකලා නැහැ. ගොඩක් වෙලාවල් වලට මේ පෙරහැර යන එක කරන්නේ. සාමාන්‍යයෙන් අලියෙක්ගේ චර්යාව, ඇතෙක්ගේ චර්යාව ගත්තාන් පස්සේ කිලෝමීටර 100 ගණන් මේ අලි ඇවිදිනවා. ඒක ඕනනම් අපිට වනජීවි දෙපාර්තමේන්තුවේ GPS සවි කරපු අලින්ගේ ඒ චර්යාව පිළිබඳව අධ්‍යයනය කරන අයගෙන් අහුවොත් කියයි කිලෝමීටර කීයක් අලියෙක් ඇවිදිනවද ඇතෙක් ඇවිදිනවද කියලා. මේක සඳහන් කරනවා කිලෝමීටර 30කට වඩා ඇවිද්දෙව්වොත් දඬුවම් දෙන්න පුළුවන් වසර දෙකකට වඩා සිරගත කරන්න පුළුවන් කියලා. ඒතර මේවා හදනකොට මේ ඉලක්ක කලේ කවුද කියන එක අපිට දැන් පැහැදිලි. එතකොට දැන් මේවැයි කිසිම තැනක සඳහනක් නැහැ සතුන් ඝාතනය පිළිබඳව. එතකොට ලංකාවේ එක දිනයක හරක් ඇතුළු සතුන් දහස් ගාණක් ඝාතනය වෙන අවස්ථා තියෙනවා. එහෙම ආගමික උත්සව තියෙනවා. හැබැයි ඒ ගැන වචනයක්වත් කතා කරන්නේ නැතුව මේ රටේ බෞද්ධ සංස්කෘතියේ හර පද්ධතියට ගහන්න බෞද්ධ සංස්කෘතිය අරගෙන යන පෙරහැරට ගහන්න මේ වෙලාවේ උත්සාහ කරනවා. ඒ නිසා මේ සත්ව පනත ගෙනල්ලා වැඩ වරද්ද ගන්න එපා කියලා අපි ආණ්ඩුවට කියනවා. මොකද අපි මේ ආණ්ඩුව එන්න කලින් එහෙම නැත්නම් භික්ෂුන් වහන්සේලා මේ ආණ්ඩුව එන්න කලින් ඔබ ගැන කියපු අදහස් ටිකක් තිබුණා. ඒතොර ඒ අදහස් අතර තිබිච්ච දෙයක් තමයි බුද්ධ ආගමට ප්‍රමුඛස්ථානය නැති කරයි, විහාරස්ථාන වලට දීපල, විහාරස්ථාන සතුව තියෙන දීපල ඉඩකඩම් පවර ගනි, ඒ වගේම තමයි පෙරහැර සංස්කෘතිය නතර කළයි. මෙහෙම චෝදනා ටිකක් තිබුණා. ඒතොර මේ චෝදනා අද එකින් එක ඔබම ඉෂ්ට කරලා පෙන්නනවා. ඔබ මේවා පෙන්නනවා. දැන් මේකෙන් අපිට පැහැදිලි මේ අය යන්නේ කොහෙටද කියලා. ඒ නිසා දැන් ඔබම මේක පෙන්වන්න එපා. අපි කියන්නේ ඒක පෙන්වන්න නැතුව ඉන්න. මේ ආණ්ඩුවට පුළුවන් මේ බෞද්ධයාගේ තියෙන සිත් රිදවීම නැති කරන්න. දැන් තිස්ස විහාරේ ප්‍රශ්නයත් එහෙම එකක්. ඔබට පුළුවන් මේ ප්‍රශ්න ඉවර කරන්න. දැනටත් ඒක ප්‍රශ්න ඉවර වෙලානේ තියෙන්නේ. ඇත්තටම මහත්තයා දැන් සති ගානකින් මේ සභාව රැස් වෙලා නැහැ.
සති ගානකින් මේ තිස්ස විහාරය සම්බන්ධයෙන් විසඳීමක් කරන්න යෝජනා වෙලා අදහස් සාකච්ඡා වෙලා ඒවා මිනින්දොර දෙපාර්තමේන්තුවේ පවා ඇවිල්ලා කරුණු දක්වලා මේ කරපු කමිටි එක රැස් වෙලා නැහැ සති දෙකකින්. ඇයි කල් දාන්නේ? ඒතර මේගොල්ලන්ටත් අවශ්‍ය වෙලා තියෙන්නේ අර ප්‍රාදේශ සභාවේ උමනාව කරන්නද? ඒ කියන්නේ පාරක් කපලා හරි. ඒ කියන්නේ දැන් මේකේ ඉඩ කඩක් නැහැ මිනිස්සුන්ගේ. ඒක තහවුරුයි. හැබැයි පාරක් කපලා හරි තිස්ස විහාරය අපිට නැති කරන්න හදන්නේ. ඒ නිසා මේ දේවල් වලට සූදානම් වෙන්න එපා. මේ වෙලාවේ කියනවා මේ බෞද්ධ විරෝධී මේ කටයුතු වහාම නතර කරන්න කියලා මේ වෙලාවේ අපි ආණ්ඩුවට ඊටාම කරුණාවෙන් යුක්තව සිහිපත් කරනවා. තෙරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ